හිතෛෂි රටේ ඉඳලා ඔයාට තෑගි බෝග මුකුත් එව්වේ නැද්ද මංගේශ්වරි? නෑ. අර නෝන කෙනෙක් අතේ සැන්ඩ් පවුඩර් එව්වා. එව්වා ඉවරයි අපි දෝනිම ගහලා. යා ගානවා නෙමෙයි නානවනේ. ඒකි උඹේ මගුල් ගෙදරට ඒ කියලා ලක්ෂ 10ක් කරකබල් ගානට දාලා එව්වකොට ආයේ මොන තෑගි බෝගේ බං? කිව්වත් වගේ. පොඩි තෑග්ගක් දානේ ඒක. ආ උඹ ඇහුවේ තෑගි බෝග ගැනනේ සල්ලි කියලා ඇහුවේ. ඇයි සල්ලි තෑගි බෝග නෙමෙයිද? ඔයාගේ මගුල් ගෙදරට ආපු මිනිස්සු එන්විලොප් වල දාලා දුන්නේ එතකොට කාපු බීපු ඇයි බිල්ද? ඔය ඉතින් තේරෙන තරම තමයි. මාත් යන්න ඕනේ නැන්දේ. මේකත් ඉතින් බලු නකුට වගේ කොච්චර දිග ඇරියත් වැඩක් නෑ.